සාදරයෙන් පිළිගන්නවා යාළුවනේ අලුත් වීඩියෝ එකකට. මං අද ඔයාලට කියන්න යන්නේ කොහොමද වීඩියෝ බලලා, ඒ කියන්නේ YouTube video එකක් බලලා ඔයාලා මනි අර්න් කරගන්නේ කොහොමද කියලා. හරි, එහෙනම් අපි දැන් වැඩි කතා නැතුව යමු වීඩියෝ එකට. හරි යාළුවනේ, ඔයාලට මේ දැන් ස්ක්‍රීන් එකේ බලන්න පුළුවන් වෙන්නේ watch and earn කියලා ඇප් එකක්. ඒ ඇප් එක ඔයාලා Play Store එකෙන් ඩවුන්ලෝඩ් කරගන්න ඕන. හරි, මං ඒ ඇප් එකට යනවා. මතක් කරන්න ඕන යාළුවනේ, ඉස්සෙල්ලාම මගේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න අනිවාර්යෙන්. මං ඔයාලට මේ ඇප් එකේ ලින්ක් එක පහළින් දානවා. ඔයාලා ඒකෙන් ගිහලා මේක ඩවුන්ලෝඩ් කරගන්න. හරි යාළුවනේ, එහෙනම් මේ විදිහට තමා අපිට ඇප් එක ඇතුළ බලා ගන්න පුළුවන් වෙන්නේ. ඒ කියන්නේ ඩෑෂ්බෝඩ් එක බලා ගන්න පුළුවන් වෙන්නේ. හරි, එහෙනම් ඔයාලට මේක බලා ගන්න පුළුවන් ඇප් එකේ වීඩියෝ කියලා අයිකන් එකක් තියෙනවා. ඒ අයිකන් එක ඔයාලා එකපාරට ටච් කරගන්න ඕන. ඊට පස්සේ ඔයාලට යාළුවනේ මෙතනින් පෙන්නනවා more video කියලා. එතකොට පල්ලෙහාට ගොඩක් පෙන්නනවා ඔයාලට. ඔයාලට මෙතන ඉස්සරහින් බලා ගන්න පුළුවන් earn reward කියලා. රිවර්ඩ්ස් කියලා. මෙතන ඉස්සෙල්ලාම අපිට බලා ගන්න පුළුවන් 5500ක් තියෙනවා. කොයින් 5500ක් තියෙනවා. අපි ඒක ඉස්සරහා තියෙන watch කියන එක එකපාරට ටච් කරගන්න ඕන. එක දෙයක් කියන්න ඕන යාළුවනේ, මේකෙන් ඔයාලට එක දවසෙන් සල්ලි හම්බ කරගන්න බෑ. මේකෙන් දවස් ගාණක් විතර යනවා. දවස් ගාණක් කියන්නේ යාළුවනේ, ඔයා හරියට මේක වැඩ කරොත් සති දෙකක් විතර ගියත් ඔයාලට මේකෙන් ඉන්කම් එකක් ගන්න පුළුවන් යාළුවනේ. හරි, එහෙනම් ඔයා මෙතනින් ඔයාලට යට බලා ගන්න පුළුවන් ස්ටාර්ට් කියලා. ඒ ස්ටාර්ට් බටන් එක එකපාරට ටච් කරන්න. මෙම ටච් කරාට පස්සේ ඔයාලට කෙලින්ම යන්න වීඩියෝ එකකට. මේ වීඩියෝ එකේ යාළුවනේ, ඔයාලට වීඩියෝ එකේ යද්දී ඔයාලට මේකේ අංක 4 කෝඩ් එකක් බලා ගන්න පුළුවන් වෙනවා. ඒක මතක තියාගන්න යාළුවනේ. හරි, මං 22 44 කියලා මට කෝඩ් එක ආවේ. හරි, අපිට ඕනේ කෝඩ් එක විතරයි යාළුවනේ. මං මෙහෙම ආය ඇප් එකට යනවා. ඇප් එකට ගිහිල්ලා මට මෙහෙම ඇඩ් එකක් බලා ගන්න පුළුවන් වෙනවා. හරි යාළුවනේ, මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකට තමයි යාළුවනේ ඒ ඇඩ් එකෙන් පස්සේ ඔයාලා වෙන්නේ. හරි, එහෙනම් මං මෙතනින් next code කියලා දෙනවා. මං මෙහෙම මගේ දැන් තියෙන කෝඩ් එක ගන්නවා. හරි යාළුවනේ, ඊට පස්සේ ඔයාලට ඇඩ් ලෝඩින් කියලා පෙන්නනවා. එතකොට ඔයාලා මේක ඇඩ් එකක් එනවා මේක යාළුවනේ. ඒ ඇඩ් එක අනිවාර්යෙන් ඔයාලා බලන්න ඕන. We all have something in ඔයාලට common. චුට්ටක් වෙලා මේකේ ඉන්න වෙනවා. Pocket Broker. 35 million users. හරි යාළුවනේ, ඔන්න මට 5000ක කොයින් හම්බුණා. මේක ඔයාලට දෙගුණ කරගන්න පුළුවන් තව ඇඩ් එකක් බලලා. මං දැන් ඇඩ් එක බලන්න යන්නේ නෑ. හරි, දැන් මං මෙතනින් අයින් වෙනවා. අයින් වුණාට පස්සේ මට මෙහෙම ගන්න තමයි හම්බෙන්නේ යාළුවනේ. හරි, එහෙනම් දැන් අපි බලමු කොහොමද මේක විඩ්‍රෝල් එකක් ගන්නෙ කොහොමද කියලා. මං අද ඔයාලට මේක විඩ්‍රෝල් එකක් ගන්න විදිය කියලා දෙන්නේ නෑ. මං තාම මගේ සල්ලි අඩුයි. ඒ හින්දා මං මේක ඔයාලට අද වීඩියෝ කරන්න වෙන්නේ නෑ. විඩ්‍රෝල් එකක් ගන්න විදිය මං ඔයාලට වෙන දවසක තවත් වීඩියෝ එකක් අරන් එනවා. හරි, එහෙනම් අපි දැන් බලමු කොහොමද රිවර්ඩ්ස් බලාගන්නේ කොහොමද කියලා. මං ඔයාලට මේ වීඩියෝ කියලා අයිකන් එකක් පේනවා. ඒ අයිකන් එක එහා පැත්තේ ඔයාලට පර්ස් එක අයිකන් එකක් පේන්නේ. ඒ අයිකන් එක පාර ටච් කරගන්න. ටච් කරගත්තට පස්සේ ඔයාලට මේ වීඩියෝ මේක ගන්න පුළුවන් යාළුවනේ. PayPal හරහා ගන්න පුළුවන්, Payoneer පුළුවන්. ඒ වගේ තවත් ඇප් තියෙනවා යාළුවනේ. මං දන්න තරමින් ඉන්න යාළුවනේ මේක අපිට රිවර්ඩ් ලබා ගන්න පුළුවන් වෙන්නේ PayPal හරි Payoneer හරි තමා. Payoneer දෙකෙන් එකකින් අපිට ලබා ගන්න පුළුවන්. ඔයාලා කැමති එකකින් මේක ගන්න. ඔයාලට PayPal account එකක් නැත්තම්. ඔයාලා YouTube එකේ ගිහිල්ලා සර්ච් කරන්න PayPal account create කියලා. එතකොට ඔයාලට වීඩියෝ බලා ගන්න පුළුවන්. එතකොට ඒ වීඩියෝ වලින් ඔයාලට PayPal account එක හරියටම හදාගන්න විදිය හොයාගන්න පුළුවන්. හරි එහෙනම් අදට වීඩියෝ එකෙන් සමුගන්නවා. ඊට කලින් මතක් කරනවා නම් අනිවාර්යෙන් වීඩියෝ එකට ලයික් එකක් දාන්න, සබ්ස්ක්‍රයිබ් කරන්න, කමෙන්ට් එකක් දාලා යන්න. මම වීඩියෝ එක හොඳ නම් එහෙනම් අදට ගිහින් එන්න.